අයිබෝවන් ඔබ එක්වන්නේ සියත ටීවී සතියන්ත ප්‍රධාන පුවත් විකාශය සමග දෙසිදෙස් ලෝකයේ නවම උතරතුරු දැනගන්න දැකගන්න රැඳෙන්න අදත් අපත් සමගින් මම ශාරා කෝරළගේ මම දමිත් ප්‍රමිත මහානාම මුලින්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙතට ගාල්ල මහමෝදර රෝහලේ නොමේරු ලතුරු ඒකකයට දරුවන් ඇතුළත් කිරීම తాවකාලිකව අත්හිටුවයි බස්ගාස්තු සංශෝධනයට එරෙහිව අධිකරණ ක්‍රියාමාර්ග ගන්නා බව ජනතා විමුක්ති පෙරමුණ පවසයි දිස්ත්‍රික් කිහිපයක ලියාපදිංචිව සිටින චන්දදායකින්ට එරෙහිව නඩු පවරන බව මැතිවරණ මහලිකම් කාර්යාලය අවධාරණය කරයි සිරියානු අර්බුදයේ විසඳීමට කොෆි අනන්ගේ මැදිහත් වීමෙන් සාකච්ඡා महामोदर महारोहले नोमेरु लदरु एककेट दरुवन एतुलात किरीम तावकालिकव अथीटु वीमट सौख्य अमात्यांशय पियवर गेन तिबेनवा එම අමාත්‍යංශය නිකුත් කළ නිවේදනයක දැක්වුවේ එම ඒකකයේ පසුගිය සති කිහිපය තුළ දරුවන් මිය යාමේ සිද්ධියත් සමග මෙම තීරණයට එළැඹි බවයි සෞඛ්‍ය අමාත්‍ය මෛත්‍රීපාල සිරිසේන මහතාගේ උපදෙස් පරිදි අතිරේක ලේකම් පාලිත මහීපාල මහතා සහ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් අජිත් මෙන්ඩිස් මහතා ඊයේ මහමෝදර මහරෝහලේ සිදු කළ පරීක්ෂණයකින් අනතුරුව එම ඒකකයේ සම්බන්ධයෙන් තීරණ රැසක් ගෙන තිබෙනවා මෙම නොමේරු ලදරු ඒකකයට නව අංක සම්පූර්ණ වායු සමීකරණ පද්ධතියක් සවි කිරීමටත් ජීවාණුහරණය කර නවීකරණය කිරීමටත් මෙහිදී තීරණය කෙරුණා දැනට මෙම ඒකකයේ තුල නොමේරු ලදරුවන් 7 දිනක පමණ සිටින අතර ඔවුන් ප්‍රතිකාර ලබා නික්ම ගිය පසු නැවත දරුවන් ඇතුළත් කිරීම తాවකාලිකව අත්හිටුවා රෝහලේ උපදින නොමේරු දරුවන් කරාපිටිය මහරෝහල වෙත මාරු කර යැවීමටද තීරණය කර තිබෙනවා එමෙන්ම මෙම ලදරු ඒකකයේ සිදු වූ මරණ පිළිබඳ නැවත පරීක්ෂණයක් පැවැත්වීම සඳහා තවත් වෛද්‍ය කණ්ඩායමක් ලබන සඳුදා රෝහල වෙත යැවීමට සෞඛ්‍ය අමාත්‍යාංශයේ තීරණය කොට තිබෙනවා මීට පෙරපත් කළ කණ්ඩායම විසින් කරන ලද පරීක්ෂණයේ සම්පූර්ණ වාර්තාව ලබන සඳුදා සෞඛ්‍ය අමාත්‍ය මෛත්‍රීපාල සිරිසේන මහතා වෙත බාර දීමටද නියමිතයි ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් දුසුදුසුයයි තීරණය කරන ලද කිසිදු ඖෂධ වර්ගයක් මෙම වසරේදී මෙරට ආනයනය කර නැති බව සෞඛ්‍ය නියෝජ්‍ය අමාත්‍ය ලලිත් දිසානායක මහතා පවසනවා ඖෂධ ආනයනය කිරීම සම්බන්ධයෙන් එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී නැගූ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් නියෝජ්‍ය අමාත්‍යවරයා මේ බව පැවසුවා हतर पैर नुणगी पह पैर नुणगी हयत पैर नुणगी हा एक पैर नुणगी देख पैर नुणगी तुनत पैर नुणगी हतर पैर नुणगी ऐ पैर नुणगी हालत ने गारू कदा रहा तुमने लोक सौख्य संगता से नसुस से तीर कर औषध वर्ग हो विरा वर्ग की मैं वर्ष मेरे आने के रिबे दिखे हम देख आने के लिए नहीं तो अनेक सिविल प्रश्न उत्तरे नहीं पैर नगुन नेत मट पैर नगिल दिन एक समय कांड होने दिदा से कुला है अगोस्त माह से पस से नहीं था अब तुम आगे मैं गरु अमात तुम कोलंब वैद्य परीक्षण आयत नहीं पैर तुम सम्मंत्र नहीं ये तुम क्यों आ मेवनी कटुतु हेतु तमा ඉතාම බරපතල ලෙස අපහසුතාවකට පත් වෙනවා කියලා මේක වෙලා තියෙන්නේ මේ ඖෂධ වර්ගය විදේශයකින් මිලදී ගැනීම සඳහා සෞඛ්‍ය අමාත්‍යාංශයේ තාක්ෂණික කමිටුව අවසර දීලා තියෙනවා ඒ විතරක් නෙමෙයි ටෙන්ඩර් මණ්ඩලයත් මේක අනුමත කරලා තියෙනවා ඉතින් මම අහන්න කැමතියි මෛත්‍රීපාල සිරිසේන මහත්තයා තමයි මේක ගැන එතුමා බලවත් අපහසුතාවයට පත් වෙලා තියෙනවා කියලා කියන්නේ හැබැයි නියෝජ්‍ය අමාත්‍යතුමාට දීලා තියෙන උත්තරේ පැන නොනගී මේ මම අහන්න කැමතියි මේ අන්දර දෙමළේ තේරුම මොකද්ද කියන්නේ මොකද ඔබතුමාගේ අමාත්‍යතුමා කියපු ප්‍රකාශය මල්ලංග මේ प्रकाश එතකොට එහෙනම් මම කියන්නේ කරුණාකරලා සෞඛ්‍ය අමාත්‍යාංශයට අනුරාධපුර කියන්නේ කොහොමද දන්නේ ප්‍රශ්නවලට උත්තර දෙන්න මොකද තමුනාසේ ගොනු කරලා තියෙන ප්‍රශ්නේ වෙනයි තමුනාසේ අහන්නේ වෙන එකක් ඒක ඔතන මම කරන්නේ වෙලා ඖෂධයක් අරගන්න ළඟම නේ තුමනි මේ තුමා එහෙම පැහැදිලිවම ඉදිරිපත් කරන උත්තර දෙන්න විශේෂ කාර්යසභාවට තමුනාසේ කියන දේ කයක මම අහන්නේ කොහොමද කරු කරන්නේ තුමනි අනේ මේ තව සෞඛ්‍ය අවදි කියන්නේ නැගිටලා ගමන ඔයාගේ සෞඛ්‍ය හොඳ නැහැ ඔබතුමාගේ සෞඛ්‍ය හොඳ නැහැ ඔබතුමාත් කියලා පැති ටිකක් ගන්න මම කියන්නේ කරු කතානායකතුමනි එහෙනම් ඔබතුමාගේ අමතුමාගෙන උත් අහලා මේ සම්බන්ධව වහාම පරීක්ෂණයක් කරලා එහෙම නැත්නම් මේ පුවත්පත් ඉදින් මේ බොරු කියන්නේ නැහැ නේ මේකට විරුද්ධ එහෙනම් තමුන්නාසලා ක්‍රියාමාර්ගයක් ගන්න හොඳයි
බස්ගාස්තු ඉහළ නැංවීමට රජයගත් තීරණයට එරෙහිව අධිකරණ ක්‍රියාමාර්ගයකට යන බව ජනතා විමුක්ති පෙරමුණ පවසනවා. එම පක්ෂයේ දේශපාලන මණ්ඩල සභික පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පැවසුවේ බස්ගාස්තු ඉහළ නැංවීම ජාතික බස්ගාස්තු සංශෝධන ප්‍රතිපත්තියට පටහැනි බවයි. ආණ්ඩුව පළමු කොටම ඩීසල් මිල වැඩිවීම හේතු කොටගෙන බස් ගාස්තු වැඩි කිරීමට කිසිසේත් නිද නොදෙන බවක් ඒ වෙනුවට බස් වෙනුවෙන් සහනාධාරයක් ලබා දෙන බවත් තවස්. නමුත් එම ප්‍රකාශයේ එක දිනයක්වත් යාමකටවත්ින් මුළුමනින්ම බිඳවට්ටලා බස් ගාස්තු ශ්‍රී ලංකා ඉතිහාසයේ මෑත කාලයේ වැඩිම ඉහළම අගයවන 120 නිරදම් ලැබුවා. ඒ 120 ඉහළ දැමීම කරනු ලැබුවේ ජාතික බස් ගාස්තු සංශෝධන ප්‍රතිපත්තිය අනුව. ඒ ප්‍රතිපත්තියත් එක්ක නිවැරදි ලෙස ගණනය කරොත් ඒ කිසිසේත්ම 120 මිලියන යාමක් සිදුවිය යුතු නැහැ. ඊට වඩා අඩු වේ කිසිම මිලියනේ ආයිතු වන්නේ. සීදී රත්නායක පෞද්ගලික ප්‍රමාණ මාත්‍රවරයා මා විසින් පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරන ලද මාත හත්තට ඔහු ප්‍රිය වක්‍රාකාරයෙන් පිළිගැනීම තිබෙනවා. එනිසා මේ කරුණු සියල්ල සලකා බලලා මේ රටේ මගී ජනතාව වෙනුවෙන් අධිකරණ ක්‍රියාමාර්ගය ගැනීම කෙරෙහි අපි අවධානය යොමු කරලා තිබෙනවා. ඒ පිළිබඳ මේ වනවිටත් නීති ප්‍රතිස සහ නීතිඥයන් සමඟ සාකච්ඡා කරමින් තිබෙනවා. ප්‍රජාතන්ත්‍රවාදයේ සුරකීමට නම් නීතියේ ආධිපත්‍ය තහවුරු කළ යුතු බව හිටපු මහාධිකරණ විනිසුරු WMTB වරාවැව මහතා පවසනවා. ඊයේ පස්වරුවේ කොළඹදී පැවති උත්සවයකට එක් වෙමින් මේ මහතා මේ බව සඳහන් කළා. විශ්‍රාමලත් මහාධිකරණ විනිසුරු WTMPB වරාවැව මහතාගේ සේවය අගය කිරීම වෙනුවෙන් මෙම උත්සවය පැවැත්වුණා. එය සංවිධානය කර තිබුණේ තරුණ නීතිඥයින්ගේ සංගමය විසින්. මේ අවස්ථාවට විනිසුරු වරුන් ජ්‍යෙෂ්ඨ නීතිඥයින් ඇතුළු එම සංගමේ සමාජිකින් පිරිසක් එක්ව සිටියා. ඒ දවස්වල අධිකරණ සේවයට යනකොට කාගේවත් ලැබස්තුකටවත් කාගේවත් පන්දමකටවත් කාගේවත් හැඩරුවටවත් එහෙම සැලකිල්ලක් තිබුණේ නැහැ. බැලුවේ කෙනෙකුගේ අධ්‍යාපන සුදුසුකම්, වෘත්තීය සුදුසුකම් කියන දෙයයි මෙයා සුදුසෙක්ද කියන එක විතරේ බැලුවේ. ඇයි අපි බලාගෙන ඉන්නේ? ඇයි අපි නිහඬව ඉන්නේ? අපිට ආරක්ෂා කරගත යුතු දෙයක් තියෙනවා. ඒ ආරක්ෂා කරගත යුතු තමයි නීතියාදීව නීතියාධිපත්‍යය රැකුණොත් තමයි ප්‍රජාතන්ත්‍රවාදය රැකෙන්නේ. විනිශ්චකාර ගුරුන් බස බය විය යුතු නැහැ. මොකක්ද සත්‍ය ඉගෙන ගන්න ඕන. ඒ නිසයි මම කියන්නේ මිනිසෙක් තුළ විනිශ්චකාරවරයෙක් තුළ සාධාරණත්වය කියන දේ ඇතුලේ තියෙන්න ඕන. අවංක භාවය තියෙන්න ඕන. නිර්භීත භාවයක් තියෙන්න ඕන. ඉස්සර අපි පොඩි දවසල ගියේ මේ කෝටුවේ රජුරෝ කියන. ඒ කියන්නේ කෝටුවේ රජුරෝ ආසනගත වෙලා ඉන්නකොට කුරුල්ලෙක්වත් ඉහළින් යන්නේ නැහැ කියලා තමයි මිනිස්සු කතාව දෙන්නේ. මේ සංවිධාන මිනිස්සු ගරු කරා. දැන් අද මොකද කරන්නේ? තව ටික කාලයක් ගියොත් මොනවා වෙයිද කියලා කියන්න බෑ. මේවා පවතිනද නැද්ද කියලා කියන්න බෑ. තව ටික දවසකින් සුප්‍රීම් කෝට් එකටත් මේජර් ජෙනරාල්ලාපත් නොවුනොත් තමයි පුදුම. ඒ නිසා මේ විධායකයේ ව්‍යවස්ථාදායකේ අධිකරණය කියන කණු තුන වෙන්වෙන්ව තියෙනවන බල තුලනයක් විදියට එක කණුවකටවත් අනෙක් කණුව කඩා බිඳ දමන්න අවස්ථාව දිය යුතු නැහැ. දිස්ත්‍රික්ක කිහිපයක එකවර ලියාපදිංචිව සිටින ඡන්දදායකයින්ට එරෙහිව නඩු පැවරීමට කටයුතු කරන බව මැතිවරණ මහලේකම් කාර්යාලය පවසනවා. එම කාර්යාලයේ සඳහන් කළේ ලක්ෂ දෙකකට ආසන්න පිරිසක් දිස්ත්‍රික්ක දෙකක හෝ ඊට වැඩි සංඛ්‍යාවක ලියාපදිංචි වී සිටින බවයි. එලෙස දිස්ත්‍රික්ක කිහිපයක ලියාපදිංචිව සිටින පුද්ගලයින් මේ වන විට ලිපි මගින් දැනුවත් කර ඇති අතර ඔවුනට අභිමත එක් දිස්ත්‍රික්කයකින් ඡන්දය භාවිත කිරීමට අවස්ථාව සලසා දෙන බව මැතිවරණ මහලිකම් කාර්යාලය පවසනවා. එම කාර්යාලයේ සඳහන් කළේ ඡන්දහිමි නාමලේඛනයේ බහු ලියාපදිංචිය ඉවත් කිරීම සඳහා වන කාල සීමාවද දීර්ඝ කර ඇති බවයි. ලිපි සඳහා පිළිතුරු ලබා නොදෙන ඡන්දදායකයින් සඳහා මෙලෙස නඩු පැවරීමට කටයුතු කරන බව මැතිවරණ මහලිකම් කාර්යාලය සඳහන් කළා. අද රාත්‍රී කාලයේදී බස්නාහිර සහ දකුණු පළාත්වල ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. කාර්යයේ නියුතු කාලගුණ විද්‍යාඥ පීචී යසරත්න මහතා සඳහන් කළේ හෙට සවස් කාලයේදී බස්නාහිර සබරගමුව සහ දකුණු පළාත්වල ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බවයි. අද රාත්‍රී කාලයේදී විශේෂයෙන් බස්නාහිර දකුණු සහ සබරගම පළාත්වල තැනින් තැන ගිගුම් සහිත වැසි අපේක්ෂා කරන්න පුළුවන්. හෙට දවස වෙන විට නම් නැගෙනහිර පළාතෙත් ඒ වගේම උතුරු මැද පළාතෙත් ස්ථාන ස්වල්පයක වැසි ඇතිවීමේ හැකියාවක් පවතින උදේ කාලයේදීත් ඒ වගේම සවස් කාලයේදීත් හෙට සවස් කාලය වෙන විට බස්නාහිර සහ සබරගම පළාත්වලයි දකුණු පළාත්වලයි ස්ථාන ස්වල්පයක තවදුරටත් ගිගුම් සහිත වැසි ඇතිවීම අපි අපේක්ෂා කරනවා. ඒ වගේම දිවෙන වටාවන මුහුදු ප්‍රදේශවල සලකන විට නම් දිවෙනද දකුණු සහ ගිනිකොළ දිග මුහුදු ප්‍රදේශවලදී තැනින් තැන වැසි ඇතිවීම අපේක්ෂා කරනවා.
වෙනවා දිවෙන වටවන අනිකුත් මොහොත ප්‍රදේශවල නම් එතරම් ඇති තත්ත්වයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ සාමාන්‍යයෙන් සුලං හමන්නේ වයම් ප්‍රතිසාරින් හෝ නිශ්චිත දිශාවකින් තොරව වේගය 60 කිලෝමීටර 20ක් 30ක් වගේ අඩුවකයක් ගන්න එකසේ වෙලත් දිවෙනද නිරිත දිග මොහොත ප්‍රදේශවලත් ඒ වගේම දකුණු මොහොත ප්‍රදේශවලත් මේ සුලංගේ වේගය විටින් විට 60 කිලෝමීටර 40 45 වන දක්වා වැඩි වීමක් ලියවෙත් තවතිනවා මේ හේතු නිසා දිවෙනද නිරිත දිග සහ දකුණු මොහොත ප්‍රදේශ විටින් විට සුළු වශයෙන් දළුම අපේක්ෂා කරනවා